මේ තමයි කැනඩාවේ බ්‍රිටිෂ් කොළොම්බියා කියන ප්‍රාන්තේ වැංකුව නගරය නුදුරින් තියෙන ගෙයක් ඒ වගේම වාහනයක් නැත්තම් ප්‍රදේශයක් එහෙ ඉඳලා තමයි මේ පාඩම කරන්නේ. මේ තින්නේ බ්‍රිටිෂ් කොළොම්බියා වැංකුවා. හැලෝ. ඔන්න දැන් කැනඩාවට ආවා. දවස් 3ක් PCR එක කරලා ඉන්න වුණා. එළියට යන්න බැරි වුණා. සෝ PCR එක කරලා ඒක නෙගටිව් වුණාට පස්සේ තමයි දැන් එළියට බැස්සේ. දැන් මේ ජනවාරි මාසේ මැද 2022 දැන් කැනඩාවේ ඉඳලා තමයි පාඩම් දෙක තුනක් කරන්නේ. එහෙනම් අපි බලමු මම කැමරාව පිටිපස්සට යන්නම් ගිහිල්ලා ඔබට විස්තර කරන්නම් පාඩම ගැන. එහෙනම් මේ දැන් අපි ඉන්නේ වැංකුවර් වල කැනඩාවේ වැංකුවර් වල මේ දවස්වල සීතලයි ජර්මනිය වගේම මේ වගේ ඇඳගෙන ඉන්නවා. එහෙනම් මම තිබ්බා. එහෙනම් අපි නැවත හමු වෙමු. Okay, thank you. Hello. මම නීල්. මම ඔබට මේ පොඩි පාඩමක් හඳුන්වා දෙන්න කැමති. කොහොමද මේ ඉක්මනට ජර්මන් වචන අල්ලගන්නේ? ඒ වචන අල්ලගන්නකම් අපිට වාක්‍ය හදන්න හරිම අමාරුයි. එක ක්‍රමයක් මේ පොඩි ක්‍රමයක් මම ඔබට කියලා දෙන්නම්. ඔබ ලිවිං රූම් එකේ නැත්නම් ඔබගේ කාමරේ නැත්නම් ස්තූපයේ ඕනම තැනක ඉඳලා ඔබට වචන මාලාවක් සකස් කරගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ඔබ කොළ කෑලි ටිකක් කපාගෙන පෑනක් අරන් ආටිකල් එක ලියන්න. ලියලා ඒවා සකස් කරගන්න මේ කිචන් එකේ උදාහරණයක් වශයෙන් මේ කිචන් එකේ තියෙන ඒවලට ජර්මන් භාෂාවෙන් ආටිකල් එකත් එක්ක කොහොමද කියන්නේ කියලා. උදාහරණයක්. දැන් අපි කියමුකෝ හුඟක් ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඩේඩී ඩස්. ආටිකල් එක දන්නේ නැහැ. එතකොට ආටිකල් එකත් එක්ක ලිව්වම අපිට බලා ගන්න පුළුවන් ඒක අලවන්න ඕනේ කොහේ හරි ඇඳලා ඒ වගේ මොන හරි කරන්න ඕනේ. උදාහරණයක්. මෙන්න මේ විදිහට. Der Löffel හැදි ටිකක් තියලා කොලයක ලියා ගන්න. Der Löffel. ඒ කොහොමද ලියන්නේ? ස්පෙලිං කරන්නේ කොහොමද? උච්චාරණය කරන්නේ කොහොමද? ඊට පස්සේ die Gabel. පොඩි හැන්දට පොඩි ගෑරප්පුවටත් ගාබල්ම තමයි. die Gabel ෆෙමිනින්. ඊට පස්සේ das Messer එක පොඩි මෙස එකක් වෙන්න පුළුවන්, ලොකු මෙස එකක් වෙන්න පුළුවන්. බ්‍රෝඩ් මෙස කියනවා, ෆ්ලයිෂ් මෙස කියනවා. නමුත් das Messer මෙන්න මේ විදියට තමයි ඉගෙන ගන්න පුළුවන්. මම ඔබට මේ සූදානම් කරා මෙන්න මේ විදියට ලියලා බලා ගන්න පුළුවන්. උච්චාරණය කරන්න පුළුවන්. එතකොට ඩේඩී ඩස් කියන එක ඔළුවේ රැඳෙනවා. das ist das Messer, die Gabel, der Löffel. ඒ වගේම පිගානකට der Teller ඒක පොඩි පිගානක් නම් kleiner කියන්න පුළුවන්, kleiner Teller. ලොකු පිගානක් නම් großer Teller. මේ වල පාට ආපුවම කියන්න පුළුවන් කළු පාටට schwarz, සුදු පාටට weiß. මේ වගේ මල් නැත්නම් පැටර්න් බෝඩර් තියෙනවා නම් ඒක blumen නැත්නම් ෆ්ලන්සන් ඔය වගේ දාන්න පුළුවන්. නමුත් der Teller. ඊට පස්සේ වීදුරු ලොකු වීදුරුවකට කියන්න පුළුවන් gross, පොඩි වීදුරුවකට klein. das Glas. හරිද? das Glas. Gambiris, der Pfeffer. නැත්නම් අපිට යන්න පුළුවන් salt, das Salz. අන්න ඒ වගේ. මේකට මොකද්ද කියන්නේ? මයික්‍රෝවේව් නේ. ඒකට කියනවා die Mikrowelle. die Mikrowelle. එතකොට මේ වගේ වතුර එන ටැප් එකක්. ඒකට මොකද්ද කියන්නේ?
Der Wasserhahn. Was එතන තියෙනවා අර සබන්. Die Seife. දැන් ටැප් එකෙන් වතුර එනවා. ඒ වතුර වලට මොනවද කියන්නේ? Das Wasser. ඒ වගේම මේ වගේ කිචන් එකේ කබඩ් තියෙනවානේ. කබඩ් වලට කියන්නේ plural die Schränke. Die Schränke plural. එතකොට එක කබඩ් එකකට කියන්නේ ein Schrank, die Schränke. Putur, der Stuhl. Die Kissen, Kotter. Das Sofa, Sofaecke. Der Tisch, Mäße. Kitchenecke. Die Küche. Der Fernsehen. Der Fernsehen. ඉතින් එහෙනම් මම මෙතනින් අවසන් කරනවා මේ වැන්කූවර් නගරයේ ආශ්‍රිතව වෙනම පාඩමක් කරනකම් කැනඩාවේ ඉඳලා මම බලාපොරොත්තු වෙනවා තව පාඨමාලාවල් කරන්න ඉන්න කාලය ඇතුළත. එහෙනම් මම මෙතනින් නතර කරනවා. alles Gute. එහෙනම් හොඳට ඉගෙන ගන්න ප්‍රාර්ථනා කරනවා. Thank you. Bye.